කාලයත් මුදලත් ඉතිරි කරගන්න ලේසි ඕනෑම ATM එකට යන්න ලංකපේ වනසතුන්ගේ නෙල්ලදී ඇති තර්ජන දිනෙන් දින ඉහළ යාම හමු වේ පීඩාවට පත් වී සිටින එළවලු ගොවීන් පිරිසක් පිළිබඳවයි මේ අවධානය පොත වාර්තා වන්නේ බදුල්ල දිස්ත්‍රික්කයෙන් එළවලු වගාව කැපැටිපොළ හෙවන කුඹුර ප්‍රදේශයේ බොහෝ පිරිසකගේ ප්‍රධාන ජීවනෝපාය මාර්ගයක් කැරට් බීට් අර්ථාපල් ඇතුළු එළවලු වර්ග රැසක් මේ ප්‍රදේශයේ ගොවීන් වගා කරනවා නමුත් එළවලු වගාබිම් වලට වනසතුන්ගේ නෙල්ල වී ඇති තර්ජන හේතුවෙන් ගොවීන් පත් වී ඇත්තේ දැඩි දුෂ්කරතාවයකටයි මේ බඩලින් මේ තීන මාත්‍යෝ ඊර මගේ අලව ගාව ඊර මේ සත්තු ඇවිල්ලා ගුරු ඇවිල්ලා තමයි කාලා තින්නේ දැන් මේක ගලවන්න තමයි මේ හැත් වෙලා තිබ්බේ මේ ඉස්සර අපිට මෙහෙම ඇත්තටම කරදරයක් තිබ්බේ නැහැ සත්තුන්ගේ දැන් බලනකොට ඉත්තෑය මොනරා ඌරා අපි දන්නවා මේ ඉස්සර මොනරේ බලා ගන්න අපි යන්න ඕනි පහළ පැති වලට වැල්ලවයි පැතර අද වෙනකොට ඒ හේිටම මොනරු ටිකක් ගෙනත් දාලා අපිට කිසිම වගාවක් සාර්ථක කරගන්න අමාරු වෙලා තිනවා මේවට සෑහෙන්න වීදම් කරලා තින්නේ මොනරා රුපියල් 35000ක් වෙනවා එහෙම දුක් විඳලා මාස ගාණක් තියලා තමයි මේ කුබර හිටව ගත්තේ මේ ඉර අල කාලා අපේ මේ සත්තු ඇවිල්ලා වෙන පැති වලට තියෙන අලි උදුර අපිට අලි උදුර විතරයි නැත්තේ අනිත් සත්තු හැම එකකම දැන් මේ වගේ ඉන්නවා ගොවින් පවසන්නේ වනසතුන්ගේ නෙළවි ඇති තර්ජන දිනෙන් දින ඉහළ යමින් පවතින බවයි ප්‍රදේශයේ ඌරන්ගේ ගහණය වර්ධනය වී ඇති බවත් සිය වගාවන්ට විශාල හානියක් සිදු කරන්නේ ඌරන් බවත් ගොවින් පවසනවා පුදුම දුකක් විඳින මේ බලන්න මහත්තයා බලන්නක මේ කරලා තියෙන හානිය අපිට වැස්සෙන් බේරගත්තේ බොහොම අමාරු අද බෙහෙත් දෙකක් කීයේ කෝරමිටියක් කීයේ අර බලන්න පාර ලාම්බු එල්ලනවා එක දවසක් එන්න බැනුත් එදාට විනාශ කරලා යන්නේ අපි බොබ ඔක්කොම මේ මුළු යායම ඔව් වටේ දැල් ගහලා තියෙන මේ මගේ විතරනේ මේ මුළු යායම එහෙමයි මහත්තයා මේවට කිසිම විසඳුමක් අපි කියන්නේ මේවට විසඳුම් ලබා දෙන්න ඔවුන් පවසන්නේ වර්ෂාවෙන් වගාවීම් ආරක්ෂා කිරීමට මහත් වෙහෙසක් දැරීමට සිදු වූ බවත් අද වන විට වනසතුන්ගෙන් වගාවීම් ආරක්ෂා කර ගැනීමට විශාල පරිශ්‍රමයක් දැරීමට සිදු ඇති බවයි බලධාරීන් වැඩිහත් වී වගාවීම් ආරක්ෂා කර ගැනීම විකල්ප ක්‍රමවේදයක් හඳුන්වා දෙන ලෙස ගොවීන් ඉල්ලා සිටිනවා වැස්සෙන් ආරක්ෂා කර ගන්න ගොඩක් මහන්සි වෙනවා මේ බලන්න වැස්සට තමයි මේ අල කුණු වෙලා තියෙන්නේ ඒ අතරේ ඊයර ඇවිල්ලා ඌරු ඇවිල්ලා තියෙන ඌරු රංචුවක් ඇවිල්ලා තියෙන එක රංචුවක් නෙමෙයි රංචු පහක් හයක් මෙහි ඉන්නවා උන් ඇවිල්ලා මේක සම්පූර්ණ විනාශ කරලා තියෙන ලොකු පාඩුවක් කරලා තියෙන ඉතින් මේවා ගොඩක් දහදුක් විඳලා තමයි අපි මේ තත්ත්වයට අරගන්නේ එහෙම වෙලා අන්තිම මොහොතේ ගලවන්න ඕන මෙන්න තියෙද්දි මේ විදිය දෙයක් උනාට පස්සේ අපි සෑහෙන මහන්සියෙන් හදන දේ කිසිම ඵල ප්‍රයෝජනයක් නැත් වෙනවා ගොඩක් දුක් විඳලා තමයි මේවා කරන්නේ ඉතින් අපි බලධාරීන්ගෙන් ඉල්ලන්නේ මේවට මොකක් හරි විසඳුමක් දෙන්න අපිට නීති විරෝධී වැඩ කළා මේ සත්තුන්ව පාලනය කරන්න බෑ ඒක නිසා බලධාරීන් ක්‍රියාත්මක වෙලා මේකට අවශ්‍ය සුදුසු ක්‍රියාමාර්ගයක් මොකද්ද කියලා ගොවින්ත් එක්ක සාකච්ඡා කළා හොඳ ක්‍රියාමාර්ගයක් මේකට සකස් කළා එයා මේක දිහා බලන් අපි පන්ස දුක් විඳිනවා මහත්තයා මේවට දහ දුක් විඳලා මේ ගොල්ටෙන් කරන්නේ සෑහෙන වියදමක් ගිහිලා තියෙනවා අපිට ඒ වුණාට මේ සත්තුන්ගෙන් හරිම කරදරයි පෙගෙදර කවුරුත් නැහැ මහත්තයා. උතයි මමයි විතරයි ඉන්නේ. අපි දෙන්න දහ දුක් විඳලා තමයි මේවා මේ මේවා කරන්නේ. මේවා රැකබලා ගන්න සෑහෙන දුක් විඳිනවා අපි ඉති. අපිට කිසිම ප්‍රයෝජනයක් නැහැ මේ වගේ. ඉතින් ඇවිල්ලා මේ පොර වලට සෑහෙන වේදමක් ගිහිලා තියෙනවා. ඒක නිසා අපිට මේවට මොනවා හරි මේ බලධාරීන් ඇවිල්ලා බලලා විසඳුමක් කරලා දෙන්න කියලා තමයි අපි ඉල්ලන්නේ.